ආයිබුවන් සිලම දෙනාට දන්න දනම් දෙම හරියටම දැනගන්න අදත් ඔගොල්ලෝ එකතු වෙන ස්කයි ප්‍රොඩක්ෂන් එකේ KNOiT නැත්නම් KNOiT YouTube channel එකත් එක්ක වර්තමානයේ තාක්ෂණයේ දියුණුවත් එක්ක අපි පුරුදු වෙලා ඉන්න අපේ වැඩ කටයුතු අන්තර්ජාලයත් එක්ක කරගන්න. ඉතින් ඒක අපි හඳුනනවා ඔන්ලයින් ක්‍රමවේදයක් යටතේ වැඩ කටයුතු කරනවා කියලා. ඉතින් මේ ඔන්ලයින් ක්‍රමයක් එක්ක අපි පුරුදුලා ඉන්න අපේ අධ්‍යාපන කටයුතුත් මේ ඔන්ලයින් නැත්නම් අන්තර්ජාලය හරහා කරගන්න. ඉතින් අන්තර්ජාලය හරහා අධ්‍යාපනය ගැන කතා කරනකොට අපිට ඒක කොටස් කිහිපයකට බෙදලා කතා කරන්න පුළුවන්. ඒ කියන්නේ අපිට මේ අධ්‍යාපනය ගන්න පුළුවන් ක්‍රම කිහිපයක්ම මේ අන්තර්ජාලය හරහා කරගන්න පුළුවන්. ඒ කියන්නේ එකක් තමයි e-book කියවලා. පොතපත අපිට ඇසුරු කරලා අපිට පුළුවන් අපේ දැනුම වර්ධනය කරගන්න අපේ අධ්‍යාපන කටයුතු ඉදිරියට කරගෙන යන්න. ඉතින් තවත් වැදගත් දෙයක්, තවත් ගොඩක් කට්ටිය කරන දෙයක් තමයි මේ අන්තර්ජාලයේ තියෙන search engine නැත්නම් සෙවුම් යන්ත්‍ර Google වගේ search engine use කරලා අපි website වල තියෙන තොරතුරු හොයනවා, search කරනවා. ඉතින් ඒ හරහා අපි ගොඩක් කට්ටිය මේ අපිට අවශ්‍ය කරන තොරතුරු, අධ්‍යාපන තොරතුරු වගේ දේවල් එකතු කරගන්නවා. අනිත් වැදගත්ම දේ වර්තමාන වෙනකොට ගොඩක් කට්ටිය කරන දේ, ගොඩක් කට්ටිය මේ අන්තර්ජාලයත් එක්ක අධ්‍යාපනය කරන්න ගොඩක් පෙළඹිලා ඉන්න වැදගත්ම දේ තමයි මේ වීඩියෝ හරහා, වීඩියෝ තාක්ෂණය හරහා අපේ අධ්‍යාපන කටයුතු කරගෙන යන එක. ඉතින් මේක ගොඩක් පවර්ෆුල් වෙලා තියෙන්නේ. මේක හරහා අපිට පුළුවන් දේවල් බලන්න, දේවල් හොඳට ශ්‍රවණය කරන්න, ඊට පස්සේ ඇනිමේෂන්ස් වගේ දේවල් හරහා අපිට ඉගෙන ගන්න පුළුවන් වෙන නිසා අපි ගොඩක් කට්ටිය මේ වීඩියෝස් හරහා මේ වෙනකොට අපේ අධ්‍යාපන කටයුතු කරගන්න පුරුදු වෙලා තියෙනවා. ඉතින් මේ වීඩියෝත් එක්ක අධ්‍යාපනය ගැන කතා කරනකොට අපිට ඉස්සරලා මතක් වෙන දේ තමයි YouTube. YouTube කියන සෝෂල් මීඩියා ප්ලැට්ෆෝම් එක. ඉතින් ඕගොල්ලොත් මේ වෙනකොට මේ YouTube කියන ප්ලැට්ෆෝම් එක හරහා තමයි මේ වීඩියෝ එක බලන්නේ. ඒ කියන්නේ ගොඩක් කට්ටිය මේ වෙනකොට මේ YouTube කියන ප්ලැට්ෆෝම් එක හරහා අධ්‍යාපනය තමන් ඉගෙන ගන්න දේවල් අධ්‍යාපන කටයුතු කරගන්න පුරුදු වෙලා තියෙනවා. කියන්නේ දැනුම සොයා යන්න මේ YouTube කියන ප්ලැට්ෆෝම් එක ගොඩක් කට්ටිය තෝරගෙන තියෙනවා. ඉතින් ඒකට ප්‍රධාන හේතුන් ගොඩක් තියෙනවා. ඉතින් අපි ඒ හේතු ගැන අද කතා කරන්නේ නැහැ. අපි කතා කරන්නේ මේ අපි YouTube එකේ ඉගෙන ගන්න ක්‍රම කිහිපයක් ගැන. ඉතින් මේ ක්‍රම කිහිපයෙන් අපිට අද වැදගත් වෙන කාරණාවක් ගැන තමයි අද කතා කරන්න යන්නේ. ඔයගොල්ලෝ ගොඩක් මේ YouTube කියන සෝෂල් මීඩියා ප්ලැට්ෆෝම් එක යූස් කරලා මේ এডুকেෂනල් දේවල් බලන කීප ආකාරයකින්. ඒ කියන්නේ ගොඩක් වෙලාවට ඔයගොල්ලෝ ටියුටෝරියල්ස් බලනවා, ඊට පස්සේ එක්ස්ප්ලেইন වීඩියෝ බලනවා, එක්ස්පෙරිමන්ට් බලනවා. ඉතින් මේ වගේ වීඩියෝස්, තව රිවිව්ස් වගේ දේවල් බලනවා. මේ හරහා ඔයගොල්ලන්ගේ අධ්‍යාපනය ගොඩක් දුරට දියුණු කරගන්න මේ YouTube කියන සෝෂල් මීඩියා ප්ලැට්ෆෝම් එක මේ වෙනකොටත් භාවිතා කරනවා. ඉතින් මේ ටියුටෝරියල්ස් කියන දේ ගැන තමයි මම අද ගොඩක් ફોකස් කරලා කතා කරන්නේ. ඒ කියන්නේ මේ ගොඩක් කට්ටිය දන්නේ නැති දේවල් ඉගෙන ගන්න මේ ටියුටෝරියල්ස් කියන මේ භාවිතා කරනවා. ඒ කියන්නේ ටියුටෝරියල්ස් කියන වීඩියෝස් ඔයගොල්ලෝ ගොඩක් වෙලාවට බලනවා. ඉතින් ටියුටෝරියල්ස් ගැන කතා කරනකොට YouTube එකේ ටියුටෝරියල්ස් මිලියන ගාණක් මේ වෙනකොට අප්ලෝඩ් වෙලා තියෙනවා. ඉතින් මේ ටියුටෝරියල්ස් මිලියන ගාණකින් ඔයාලට ඕන කරන වීඩියෝ එක, ඕන කරන ටියුටෝරියල් එක හොයාගන්න එක ගොඩක් අමාරු වෙනවා. අනිත් දේ තමයි අපි හිතමුකෝ අපිට ඉංග්‍රීසි භාෂාවත් එක්ක මොකක් හරි ගැටලුවක් තියෙනවා, කියන්නේ භාෂාමය ප්‍රශ්නයක් තියෙනවා කියලා. ඒතකොට අපිට සිද්ධ වෙනවා මේ අපේ භාෂාවෙන්, සිංහල කියමුකෝ, සිංහල භාෂාවෙන් තියෙන ටියුටෝරියල්ස් හොයාගන්න ගොඩක් අමාරු වෙනවා. සාර්ථක ටියුටෝරියල් එකක් හොයාගන්න එක නම් ගොඩක් අමාරු වැඩ. ඉතින් හිතන්නකෝ මේ ටියුටෝරියල්ස් හොයාගන්න වැඩේ ලේසි කරලා තිබුණොත්. ඒ කියන්නේ මේ ටියුටෝරියල්ස් කැටගරයිස් කරලා තිබුණොත්, මේ ටියුටෝරියල්ස් වෙන වෙනම, උදාහරණයක් විදිහට කිව්වොත් After Effects ටියුටෝරියල්ස්, Photoshop ටියුටෝරියල්ස්, Android development ටියුටෝරියල්ස් වගේ මේ ටියුටෝරියල්ස් ගණනාවක් කැටගරිස් කරලා වෙන වෙනම කැටගරයිස් කරලා තිබ්බනම් ඒක ගොඩක් වැදගත් වෙනවා. අපේ කාලයත් ඉතුරු කරගන්න පුළුවන් ඒ හරහා. ඉතින් ඒ නිසා මම හිතනවා ඒ වගේ දෙයක් තිබ්බොත් අපිට ගොඩක් වැදගත් වෙයි, ගොඩක් ප්‍රයෝජනවත් වෙයි කියලා. ඉතින් මම අද වීඩියෝ එකේදී කතා කරන්නේ වෙන්න මේ විදිහට මේ ටියුටෝරියල්ස්, ශ්‍රී ලංකාවේ ටියුටෝරියල්ස්, සිංහල ටියුටෝරියල්ස් කැටගරයිස් කරලා තියෙන ඇප්ලිකේෂන් එකක් ගැන. ඉතින් ඒ ගැන අපි මේ වීඩියෝ එකේදී කතා කරනවා. ඒ නිසා මේ වීඩියෝ එක අවසානයේදී ඔයා ඔහොම වැරදිලා ඉන්න. ඔයා අපේ තාමත් KNOiT YouTube channel එක subscribe කරලා නැත්නම් යට දෙන රතු පාට subscribe button එක click කරන්න. bell icon එක click කරන්න. එතකොට මම වීඩියෝ එකක් දාපුව ගමන් ඔයාලට notification එකක් විදියට එනවා.
මේ ඇපලිකේෂන් එක ගැන කතා කරනකට මේක Android ඇපලිකේෂන් එකක්. ඉතින් ඔයාලට මේ ඇපලිකේෂන් එක Play Store එකෙන් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මේ ඇපලිකේෂන් එකේ නම තමයි Tutorial Hub. ඉතින් ඔයාලට පුළුවන් Google Play Store එකට ගිහලා සර්ච් කරන්න Tutorial Hub කියලා. ඉතින් මේ ඇපලිකේෂන් එක ඔයාලට එතකොට ඩවුන්ලෝඩ් කරගෙන ඉන්ස්ටෝල් කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ ඇපලිකේෂන් එක ගැන තවත් විස්තරයක් කරනවා නම් මේ ඇපලිකේෂන් එක ඩෙවලොප් කරලා තියෙන්නේ ශ්‍රී ලංකාවේ ටීම් එකක්. ඉතින් මේ ටීම් එකේ නම තමයි Yakku. මේ ටීම් එක විසින් තමයි මේ ඇපලිකේෂන් එක ඩෙවලොප් කරලා තියෙන්නේ, ක්‍රියේට් කරලා තියෙන්නේ වෙන මේ Yakku කියන ටීම් එකකින්. ඉතින් ඒක නිසා තමයි මම ගොඩක්ම මේ වීඩියෝ එක ඔයගලන්ට ගේන්න තීරණය කරුවේ මේ තරම් ඉක්මනට. නැත්නම් ටිකක් පහු වෙලා තමයි මම මේ වීඩියෝ ගේන්න හිතන් හිටියේ. ඉතින් මේක ශ්‍රී ලංකාවේ ක්‍රියේට් කරපු ඇපලිකේෂන් එකක් හින්දා තමයි මම මේ ඉක්මනට මේ ඇපලිකේෂන් එක ගැන පොඩි වීඩියෝ එකක් ගේන්න තීරණය කරුවේ. එහෙනම් දැන් අපි මේ ඇපලිකේෂන් එක අපේ Android smart device එකට install කරලා බලමු මේක කොහොමද වැඩ කරන්නේ, මේකෙන් අපිට මොන වගේ දේවල්ද කරන්න පුළුවන් වෙන්නේ කියලා අපි දැන් ගිහිල්ලා බලමු. ඉතින් මම මේ විදිහට Play Store එක open කරගත්තා. ඉතින් මම Play Store එකට ගිහලා search කරනවා Tutorial Hub කියලා. ඊට පස්සේ මේ විදිහට ඔයගලන්ට පේනවා ඇති Tutorial Hub application එක තියෙනවා. පළවෙනිටම ඔයගලන් මේ පේනවා ඇති මේ තියෙන Tutorial Hub application එක. ඉතින් මේ application එක megabyte 9.5ක් විතර වෙනවා. ඉතින් මේ වෙනකොට මේ application එකට 5 star ratings තියෙනවා. ඔයගලන්ට පේනවා ඇති download 100කටත් වැඩි. ළඟදී Play Store එකට publish කරපු application එකක්. ඉතින් අනිවාර්යෙන් ඔයගොල්ලෝ මේ ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරලා ඉන්ස්ටෝල් කරලා අනිවාර්යෙන් මේකට 5 star ratings දෙන්න අමතක කරන්න එපා. මොකද අපේ ඇප්ලිකේෂන් එකක් හින්දා. ඉතින් ඔයගොල්ලන් පේනවා මේ ඇප්ලිකේෂන් එක මේ විදිහට අපිට ඉන්ස්ටෝල් කරගන්න හැකියාව තියෙනවා. හරි ඉතින් මම මේ විදිහට Tutorial Hub application එක open කරගන්නවා. ඉතින් ඔයගලන්ට පේන්න ඇති ආපු ගමන් ලස්සන UI design එකක් තියෙනවා. මෙතන Tutorial Hub කියලා මේගොල්ලෝ type කරලා තියෙනවා. powered by Yakku කියලා type කරලා තියෙනවා. ඉතින් ඊට පස්සේ ටිකක් යටට ගිහපුවාන් පස්සේ අපිට බලා ගන්න පුළුවන් වෙනවා මේකේ තියෙන catalog මොනවද කියලා. අපිට බලා ගන්න පුළුවන් වෙනවා PHP, ඊට පස්සේ IQ option, Fiverr, ඊට පස්සේ After Effects, Photoshop, Premiere Pro. එසේ ටිකක් යටට ගිහපන් පස්සේ අපිට බලා ගන්න පුළුවන් other කියලා කැටලොග් එකක් තියෙනවා. ඉතින් මේ කැටලොග් එකට යන්න හේතුව තමයි මම අප්ලෝඩ් කරපු මම YouTube එකේ දාපු Sketchware tutorials ටික ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයා කැමති වීඩියෝ එකක් මෙතනින් තියෙනවා නම් මේක උඩ ක්ලික් කරලා ඔයාලට පුළුවන් ඒ වීඩියෝ එක YouTube එක හරහා බලා ගන්න. ඉතින් මේකේ අපිට ඒ කැටගරයිස් එකක් විතරයි බලා ගන්න හැකි වෙන්නේ, බලා ගන්න හැකියාව තියෙන්නේ. ඉතින් ඊට පස්සේ එහා පැත්තට අපිට ස්විප් කරලා මේකේ රිවිව්ස් බලා ගන්න. ඉතින් මේකෙත් වෙබ්සයිට්, ගේම්, ඇප්, software කියලා කැටගරයිස් කරලා තියෙනවා. ඉතින් ඒකෙන පුළුවන් අපිට කැමති වීඩියෝ එකක් බලා ගන්න. ඉතින් අපි තවත් කැටලොග් එකක් බලමු, Premium Pro කැටලොග් එක. ඉතින් එතකොට අපිට බලා ගන්න පුළුවන් මේකට දාලා තියෙන Premium Pro tutorials මොනවද කියලා. ඊට පස්සේ After Effects ඒ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මම මේකේ ගොඩක්ම කැමති දේ තමයි මේකේ තියෙන UI design එක. ලස්සන UI design එකක් තියෙනවා මේකට. මේකේ තව ටිකක් මේ කැටලොග් වල ඉමේජ් එක තව ටිකක් දියුණු වුණා නම්, කියන්නේ තව ටිකක් ඩිසයින් කරුවා නම් මම හිතනවා ගොඩක් තව ටිකක් icon tag වෙයි කියලා. ඒ කියන්නේ අවුලක් නෑ, ප්‍රශ්නයක් නෑ. තාම මේකේ පළවෙනි version එක තමයි මේ විදිහට අපිට රිලීස් කරලා තියෙන්නේ. ඉතින් මේ ඉදිරියට අප්ඩේට්ස් වලදී මේගොල්ලෝ මේවට තව ටිකක් ඩිසයින් කරලා අලුත් features add වෙයි. ඉතින් අපි බලමු ඉදිරියට මොන වගේ දේවල්ද අපිට මේ Yakku Tutorial Hub එකෙන් අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. තව වැඩි විස්තර මම හිතන්නේ කරන්න ඕනේ කියලා. මේගොල්ලෝ මේක ඕන කෙනෙකුට තේරෙන විදිහට simple structure එකක් ඇතුලේ අපිට ඩිසයින් කරලා තියෙනවා පේනවා. ඉතින් ඒක නිසා වෙනම කියලා දෙන්න ඕනේ නැහැ. ඔයගොල්ලන්ට තේරෙනවා මේක කොහොමද අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. ඉතින් ඒක ඇත්තටම හොඳයි ඕන කෙනෙකුට
වැඩිපුර අමාරු වෙන්නේ ඉක්මනට මේකේ තියෙන ස්ට්‍රක්චර් එක තේරුම් ගන්න පුළුවන් මොන විදිහටද මේගොල්ලෝ කැටගරයිස් කරලා තියෙන්නේ කියලා. ඇත්තටම ඔයගොල්ලන්ට දැන් තේරෙනවා ඇති මම මේ වීඩියෝ ගේන හේතුව මොකක්ද? ඒක නිසා තමයි ඔයගොල්ලෝ ටියුටෝරියල්ස් බලන ගොඩක් කට්ටිය මම දන්නවා මගේ channel එකේ ඉන්නවා කියලා. ඉතින් ඒගොල්ලන්ට ගොඩක් වැදගත් වෙයි. ගොඩක් පහසුයි මේ වැඩේ. ඉතින් එතකොට සමහරවිට ඔයාලට YouTube එකට යන්න නැතුව පුළුවන් වෙයි මගේ ටියුටෝරියල්ස් මේ ඇප්ලිකේෂන් එක හරහා බලා ගන්න. ඉතින් අපි බලමු ඉදිරියට මේගොල්ලෝ මොන විදිහට මේ ඇප්ලිකේෂන් එක ඩෙවලොප් කරයිද කියලා. ඔයගොල්ලන්ගේ සහයෝගය අනිවාර්යෙන් ලබා දෙන්න මේ ඇප්ලිකේෂන් එක තවදුරටත් ඩෙවලොප් කරගෙන යන්න. ඉතින් ඔයාලා තවදුරටත් මේ වගේ ඇප්ලිකේෂන් එකක් නිර්මාණය කරන්න. ඉතින් ඔයාලා තවදුරටත් මේ වගේ ඇප්ලිකේෂන් එකක් නිර්මාණය කරන්න. මේ වගේ ඇප්ලිකේෂන් එකක් ඩෙවලොප් කරන්න. ඉතින් ඔයාලට අවස්ථාවක් තියෙනවා මේ වගේ ඇප්ලිකේෂන් එකක් ඔයාටම කියලා තනියම නිර්මාණය කරන්න. ඉතින් ඔයාලට පුළුවන් අපේ KNOiT YouTube channel එකේ තියෙන Android development tutorial එක නැත්නම් Android Studio tutorial එකත් එක්ක join වෙලා මේ වගේ application නිර්මාණය කරගන්න. ඉතින් මේ මතක් කිරීමත් කරන ගමන් අදට අපි මේ වීඩියෝ එක මෙතනින් අවසන් කරනවා. අනිවාර්යයෙන් මේ වීඩියෝ එක like කරන්න, ඔයාගේ අදහසත් අනිවාර්යෙන් comment කරන්න, අනිවාර්යයෙන් මේ වීඩියෝ එක share කරන්න. තවත් කෙනෙකුට මේ වගේ දෙයක් අනිවාර්යෙන් වැදගත්. ඒක නිසා මේ වීඩියෝ එක අනිවාර්යෙන් share කරන්න. ඔයගොල්ලන් පේනවා ඉතින් මගේ මෙතන social media links තියෙනවා. ඉතින් මේ links හරහා පුළුවන් මේ tutorial hub කියන application එකට මොන හරි ප්‍රශ්න තියෙනවා නම් ඔයාලට දැනගන්න දේවල් තියෙනවා නම් අනිවාර්යෙන් ඔයාලට පුළුවන් ඒ link හරහා ඇවිල්ලා ඒව ගැන දැනගන්න. මම යටින් දාලා තියෙනවා link එකක්. ඒ කියන්නේ Yakku team එකේ link එක. ඉතින් ඔයාලට පුළුවන් directly මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් ඒගොල්ලත් එක්ක කතා කරගන්න. එහෙනම් මේ වගේ තවත් වැදගත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් ඔයාලට සුබ දවසක්. අපි ස්කැප් ප්‍රොඩක්ෂන්